ආදර වේ දුවේ පුතේ, මං අද ඔයාලත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගෘහාර්ථික විද්‍යා දෙවෙනි ප්‍රශ්න පත්‍රයේට පිළිතුරු ලිවීමේදී වැදගත් වෙන කරුණු කීපයක්. ඔයාලා අතින් සිද්ධ වෙන පුංචි පුංචි වැරදි නිසා, අතපසු වීම නිසා ඔයාලා අහිමි කරගන්න ලකුණු ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අනේ පුංචි පුංචි වැරදි මොනවද? ඒ වැරදි අවම කරගෙන අපි කොහොමද සාර්ථක පිළිතුරක් ලියන්නේ කියන එක ගැන හිතන්න ඕන. ගෘහාර්ථික විද්‍යා දෙවෙනි ප්‍රශ්න පත්‍රයේට ඔයාලට ප්‍රශ්න 8ක් ලැබෙනවා. එතකොට ඒකෙදි පළවෙනි ප්‍රශ්නේ අනිවාර්යයි පුතේ. මේකට කොටස් 10ක් තියෙනවා පළවෙනි ප්‍රශ්නේ තුල. ඉතින් මේ එක කොටසකට ඔයාලට ලකුණු දෙකක් හිමි වෙනවා. ඒ අනුව මේකට මුළු ලකුණු 20ක් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඉතුරු ප්‍රශ්න දෙකේ ඉඳලා 7 දක්වා තියෙන ප්‍රශ්න අර්ධ ව්‍යුහගත සහ ව්‍යුහගත ප්‍රශ්න ටිකක් තියෙන්නේ. ඉතින් ඒ එක ප්‍රශ්නකට කොටස් 4ක් ඉවත් කරලා තියෙනවා. මේ දැන් දෙවෙනි ප්‍රශ්න ගත්තොත් මේ ප්‍රශ්නේ තුල කොටස් 4ක් තියෙනවා. ඒක ප්‍රශ්නකට ලකුණු 16ක් ලැබෙනවා. ප්‍රශ්න 5ට එතන ලකුණු 80ක් ලබා ගන්න පුළුවන්. 8වෙනි ප්‍රශ්නේ ඔයාලට පුතේ ලැබෙන්නේ කෙටි සටහන් ලියන ප්‍රශ්නයක්. එතනත් කෙටි සටහන් ලියන්න ඔයාලට මාතෘකා 4ක් තෝරාගෙන කෙටි සටහන් ලියන්න ඕන මාතෘකා 5ක් ලබා දෙනවා. ඒකටත් ලකුණු 16ක් ලැබෙන්නේ. එතකොට ප්‍රශ්න 5ට 16 ගානේ අනිවාර්ය ප්‍රශ්නෙට ලකුණු 20යි. මුළු ලකුණු 100ක් ලබා ගන්න පුළුවන්. මේකෙත් පුතේ අපි උපරිම ලකුණකට යන්න උත්සාහ කරන්න ඕන. අපිට ලැබෙන කාලේ පැය 3යි. කාලේ හොඳින් කළමනාකරණය කරගෙන මේ ප්‍රශ්න 6ටම සාර්ථක උත්තර ලියන්න නම් අපිට හොඳ පුහුණුවක් තියෙන්න ඕන. මේකට පිළිතුරු ලියනකොට පුතේ ඔයාලට අමතර කියවීම් කාලය අපිට මිනිත්තු 10ක් ලැබෙනවානේ. ඒ කාලය තුල ප්‍රශ්න පත්‍රය හොඳට කියවන්න. හොඳට කියවලා පහසුවෙන් පිළිතුරු ලබා ගන්න ලබා දිය හැකි ප්‍රශ්න ටික පළමුවෙන්ම තෝරලා ගන්න පුතේ. දැන් සමහරක් දරුවෝ මේ එක ප්‍රශ්නයක් අරගෙන මේ පළවෙනි කොටස දැක්ක පමණින්ම මට මේකට ලියන්න පුළුවන් කියලා තෝරගන්නවා. නමුත් මේකේ 3වෙනි කොටස 4වෙනි කොටසට පිළිතුරු ලියන්න අපහසු වෙන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නේ ඔයාලට මේ කොටස් 4ටම සාමාන්‍ය ප්‍රමාණයෙන් හරි පිළිතුරක් ලියන්න පුළුවන් වෙන්න පුළුවන්. එතකොට දැන් ඔයාලා මෙතන අර 3වෙනි කොටසයි 4වෙනි කොටසටයි කොහෙත්ම ලියන්න බැරි ප්‍රශ්නයක් තෝරගත්තොත් ඔයාලට අවාසියක් වෙනවා. ඒකෙත් වැඩි ලකුණු ලැබෙන්නේ අවසාන කොටස් දෙකට. එහෙම වුණොත් ඔයාලට මේ ප්‍රශ්නේ තෝරගන්නවට වැඩිය සාමාන්‍යයෙන් කොටස් 4ටම ලියන්න පුළුවන් ප්‍රශ්නයක් තියෙනවා නම් අන්න ඒක තෝරගන්න. එහෙම වුණොත් ඔයාලට වැඩි ලකුණක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි පුතේ මේ ප්‍රශ්නේ තියෙන කොටස් 4ම ඔයාලා කියවන්න හොඳට. ඒ කොටස් 4ම කියවලා තමයි අපිට ප්‍රශ්න ටික තෝරගන්න ඕනේ. පහසුම ප්‍රශ්න 5ක් තෝරගන්න. අනිවාර්ය ප්‍රශ්නෙට අපිට අනිවාර්යයෙන්ම පිළිතුරු සපයන්න ඕනනේ. තවත් කරන වැරද්දක් තමයි ඔයාලා කලබලෙට පිළිතුරු ලියන්න පටන් ගන්නවා. අපි කියමු 3වෙනි ප්‍රශ්නෙට පළමුවම ලියනවා කියලා. පහසුම ප්‍රශ්නෙට පිළිතුරු ලියන්න ඉස්සෙල්ලා පටන් ගන්න. එතකොට 3වෙනි ප්‍රශ්නෙට පිළිතුරු ලියනවා අංකේ 1 දාලා තමයි පටන් ගන්න. එහෙම කරන්න එපා පුතේ. ප්‍රශ්න පත්‍රයේ අංකය ඔයාලගේ පිළිතුරු පත්‍රයේ නිවැරදිව සටහන් කරන්න හොඳට මතක තියාගන්න. එහෙම මේ අනිවාර්ය ප්‍රශ්නෙට ලොකු පිළිතුරු ලියන්න උත්සාහ කරන්න එපා පුතේ. ලකුණු 2යි නේ ලැබෙන්නේ. ඒක නිසා අපිට සාමාන්‍යයෙන් පැය 3ක් ගත්තම ප්‍රශ්න 6ට පැය භාගෙ භාගෙ වගේනේ එක ප්‍රශ්නයකට අපිට ලැබෙන කාලේ. ඒක නිසා ඒ කාලය තුළ මේ අනිවාර්ය ප්‍රශ්නේ කොටස් 10ටම පිළිතුරු ලියන්න උත්සාහ කරන්න. ලොකු පිළිතුරු මේකට ලියන්න යන්න එපා. එහෙම වුණොත් ඔයාලට කාලය ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මේකටත් ලොකු කාලයක් ගන්න. සමහරක් මේකට පැයක් විතර කාලයක් අරගෙන මේ කොටස් 10ට උත්තර ලියන්න උත්සාහ කරනවා. එතකොට අර ඉතුරු ප්‍රශ්න වලට අපිට කාලය ප්‍රමාණවත් වෙන්නේ නැහැ. එතකොට කාලය බෙදා ගැනීම නම් හොඳින්ම කරන්න ඕන දෙයක් පුතේ. හොඳට කල්පනා කරලා ඔයාලගේ කාලය කළමනාකරණය කරගෙන හොඳ ශක්තිමත් පිළිතුරක් තර්කානුකූලව ගොඩනගලා ලියන්න අපි පුරුදු වෙන්න ඕන. ඒ වගේම ප්‍රශ්නයක් ගත්තම පුතේ මේ ප්‍රශ්නවල ආඛ්‍යාතයේ දිහා හොඳට බලන්න. සමහරක් ප්‍රශ්න අපිට නම් කරන්න
පැහැදිලි කරන්න, සාකච්ඡා කරන්න, ගැලීම් සටහනකින් දක්වන්න, අර්ථ දක්වන්න, අනුපිළිවෙලින් ලියන්න. අනේ ඒ වගේ ඒ ආඛ්‍යාතය හොඳින් තේරුම් ගන්න, ප්‍රශ්න කියවලා හොඳට තේරුම් ගන්න, ආඛ්‍යාතයෙන් අහන දෙයට අනුව ඒ පිළිතුරු ලියන්න උත්සාහ කරන්න. ඒ පැහැදිලි කරන්න කියපුවාම අපි ඒක උත්තරේ දන්නේ නැති කෙනෙකුට, අපි මේ හොඳට අපි පැහැදිලි කරන්නේ පිළිතුරක් දන්නේ නැති කෙනෙකුට කියලා ඒක හොඳට පැහැදිලි කරලා අපි ලියන්න ඕන. ඒ වගේම සාකච්ඡා කරන්න. එතකොට තර්කානුකූලව නේද උදාහරණ දෙමින් අපි සාකච්ඡා කරන්න උත්සාහ කරන්න ඕන. කෙටි සටහන් ලියන්න තියෙන ප්‍රශ්නෙත් පුතේ එතනත් මතක තියාගන්න ඔයාලා, මේ මාතෘකාවට අනුව ප්‍රමාණවත් කෙටි සටහනක් සපයන්න ඔයාලට පුළුවන් වෙන්න ඕන. එතන සම්පූර්ණ පිළිතුරක් සපයන්න උත්සාහ කරන්න ඕන. දැන් ඔයාලට ආවා කියලා උදාහරණයක් විදිහට සම්පූර්ණ ප්‍රෝටීන් යන්න පැහැදිලි කරන්න. පැහැදිලි කරන්න කියන්නේ තියෙන එතන අපි කියන්න ඕන එතන ප්‍රෝටීන් වල ගුණාත්මක බව සලකලා ප්‍රෝටීන් වර්ග කරලා තියෙනවා. මේ අනුව සම්පූර්ණ ප්‍රෝටීන් හා අසම්පූර්ණ ප්‍රෝටීන් ලෙස වර්ග කරලා තියෙනවා. එතකොට ප්‍රෝටීන් එකේ තැනුම් එකකේ ඇමයිනෝ ආම්ල නේද? ඇමයිනෝ ආම්ල අත්‍යවශ්‍ය ඇමයිනෝ ආම්ල සහ අත්‍යවශ්‍ය නොවන ඇමයිනෝ ආම්ල ලෙස වර්ග කරලා තියෙනවා. ශරීරය තුළ නිපදවාගත නොහැකි ආහාර මගින්ම ගත යුතු ඇමයිනෝ ආම්ල තමයි අපි අත්‍යවශ්‍ය ඇමයිනෝ ආම්ල කියලා කියන්නේ නේද? ඉතින් අත්‍යවශ්‍ය ඇමයිනෝ ආම්ල නමයක් තියෙනවා. නමේම නියමිත ප්‍රමාණයෙන් අඩංගු වන ප්‍රෝටීන තමයි අපි සම්පූර්ණ ප්‍රෝටීන කියලා කියන්නේ. ඉතින් බොහෝ සත්ව ආහාරවල සම්පූර්ණ ප්‍රෝටීන අඩංගු වෙනවා නේද? මස් මාළු කිරි බිත්තර ඒකට සම්පූර්ණ ප්‍රෝටීන වල ජෛව විද්‍යාත්මක අගය ඉහළයි. අනේම ඒ සියලුම කරුණු එක තුල ගොනු කරන්න ඕන පුතේ. ඒ වගේම ශාක ප්‍රෝටීන වල මේ අත්‍යවශ්‍ය ඇමිනෝ ආම්ල නමේ මඩංගු නොවන අතර ශරීරයේ කාර්යයන් සඳහා ප්‍රමාණවත් තරම් ඒ වගේ මේ අත්‍යවශ්‍ය ඇමිනෝ ආම්ල අඩංගු වෙන්නේ නැහැ. නමුත් ඒ වගේ ඌණ ඇමිනෝ ආම්ල අපිට ශාකාහාර වර්ග දෙකක් එකතු කරලා ආහාර වේලට එක් කරගත්තාම එහෙම නැත්නම් අපි ප්‍රෝටීන් පරිපූර්ණයේ තුලින් අපිට සම්පූර්ණ ප්‍රෝටීන ශරීරයට ලබා ගන්න පුළුවන්. අන්න ඒ වගේ ඒ සියලුම කරුණු ඇතුළත් කරලා පැහැදිලි කිරීමක් කරන්න අපි උත්සාහ කරන්න ඕන. ඒ වගේම පිළිතුරක් ලියනකොට පුතේ අපි බලන්න ඕන විෂය තුල තියෙන පාරිභාෂිත වචන භාවිත කරලා අපි පිළිතුර ලියන්න ඕන. අපි කිව්ව ප්‍රෝටීන් නිර්වචනය කරන්න. ඉතින් ප්‍රෝටීන් නිර්වචනය කරනකොට ඒක තුල තියෙන ඒ පාරිභාෂිත වචන භාවිත කරලා ඒ නිර්වචනය කරන්න, ඒක නිර්වචනය අපිට පොතේ දීලා තියෙන විදිහටම අපි නිර්වචනය කරන්න උත්සාහ කරන්න ඕන. ඉතින් ප්‍රෝටීන් එක තැනුම් එකකේ ඇමයිනෝ ආම්ල නේද? ප්‍රෝටීනයක් යනු ඇමයිනෝ ආම්ල අනු පෙප්ටයිඩ් බන්ධනයක් මගින් රේඛීය එකිනෙකට සම්බන්ධ වීමෙන් සෑදෙන මහා අණු කාණ්ඩයක්. එතකොට මේවායේ කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන් යන මූලද්‍රව්‍ය අනිවාර්යයෙන්ම අඩංගු වෙනවා නේද? ඊට අමතරව සල්ප, යකඩ, සිංක්, තම්බ වැනි මූලද්‍රව්‍යද දැකිය හැකිය. අනේ වගේ හොඳ නිර්වචනයක් කරන්න අපි උත්සාහ කරන්න ඕන. දෙවෙනි ප්‍රශ්න පත්‍රයටත් පුතේ පිළිතුරු ලියපු තරමට තමයි අපිට මේකට සාර්ථක පිළිතුරු සපයන්න අපිට පුළුවන් වෙන්නේ. මම ඊළඟට ඔයාලට 2021 අධ්‍යාපන අමාත්‍යාංශය මගින් ලබා දුන්න ගෘහාතික විද්‍යා දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ තවත් වීඩියෝ එකකින් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. අයවලට කෙටි කාලයක් තියෙන විභාගෙට ඒක නිසා ගොඩක් ප්‍රශ්න පත්‍ර වලට පිළිතුරු ලියලා සාර්ථකව පිළිතුරු ලියන්න උත්සාහ කරන්න. ස්තුතියි.